ලේ හැලුණත් පාර දිගේ අපේ ගමන අපි යනවා ලංකාවේ අතිගරු ජනාධිපති ජංගි නන්දේ නොහොත් වෙල්ඩින් නන්දේ මහජනතාව හදිසි තත්ත්වයක් පවත්වාගෙන යනෝ ඒ හේතුව තමයි එතකොට රටේ යහපැවැත්ම නැති කරේ කවුද මට තේරෙන්නේ නැහැ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා මෙන්න මේ ගෝඨාභය නන්සෙන් නොහොත් ජංගි නන්දේට තෙල් ටික හරි පොහොර ටික හරි කුසි කර්මය හරි ඊට පස්සේ අනිකුත් සේවාවන් අත්‍යවශ්‍ය බෙහෙත් අන්න එක තමයි එතකොට බෙහෙත් ටික යන්නේ කොහෙද මල්ලේ පොල් තනි කර මන්ද මානසික ස්ටේම් පෙළෙන ජනාධිපති කෙනින් මේ මුන් තනි කර හරි කට්ට කෛරා ටික වෙට්ට පිත්තල මුන් ඔක්කොම රාජපක්සල හොරු ටික හරිද හේතුව මොකද්ද කියලා වල මං කියන්නම් ආයි රෙද්දේ රැවිලා තියෙන්නේ මුන්ට අනිවාර්යම යන්න ඕනේ මොකද අද මේ පිස්සව එලවන්න ඕනේ මූ තමයි එකටම එලවන්න ඕනේ මේ රදේ ලංකාවේ අයිබෝන් ඇපල් කඩේ නුවන් අදත්තාව ඔබත් එක්ක කතා බහකට මම හැමදාම කියන වගේ මගේ වීඩියෝස් හොඳයි නම් මගේ channel එක හොඳයි නම් subscribe කරලා ළඟම තියෙන bell එකත් ඕල් දාලා තියාගන්න මම වීඩියෝ එකක් දානකොටම ඔබේ ළඟට ගෙන්නව ගන්න පුළුවන් ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න අපේ කතාව මෙන්න මේ විදිහට තමයි අද දික් වෙන්නේ ලංකාවේ අතිගරු ජනාධිපති ජංගි නන්දේ නොහොත් වෙල්ඩින් නන්දේ අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කරනවා ඊයේ රාත්‍රී අංක 22.78 ඇලිරක් 22 2022 මැයි මාස 6 වෙනි සිකුරාදා තමයි මෙන්න මේ ගැසට් නිවේදනය නිකුත් කරන්නේ ජංගි නන්දේ විසින් ඒකේ හේතු වශයෙන් දාලා තියෙනවා ශ්‍රී ලංකා මහජන හදිසි අවස්ථාව තත්ත්වය පැවතීමේ හේතු කොටගෙන අපි එක දිග අරගෙන ඉඳිමුකෝ එතකොට මහජනතාවගේ හදිසි තත්ත්වයක් පත් වෙලා තියෙනවා කියලා වල මේ ගැසට් නිවේදනයේ දාලා තියෙන කාරණය ගත්තොත් එහෙම මහජනතාව හදිසි තත්ත්වයක් පවත්වාගෙන යනෝ ඒ හේතුව තමයි මේ රාජපක්ෂ පරම්පරාව ගෙදර ඵලයල්ලා කියන එක. එතකොට ඒ මහජනතාවගේ ඒ කැළඹීම තුල වෙන අහිංසක මිනිසුන්ට කිසිම කරදරයක් නැහැ. පොලිසි වලට කිසිම කරදරයක් නැහැ. පොලිසි වලින් කරදර කරගන්නෝ මිසක් ඕ එක එක රාජපක්ෂලාගේ කුණු කන ගූ කනයුන්ගේ නියෝග මත මේ හදිසි තත්ත්වයක් ඇති කරගන්නෝ මිස දැන් අන්තරය ආවනම් අන්තරය විලි වල ඔවුන් උද්ඝෝෂණය කරගෙන යනවා නම් එහෙම ඔවුන්ට සාමකාමීව එතන උද්ඝෝෂණය කරගෙන යන්න ඉඩ ප්‍රස්තාව ලබා දෙන තාක්කල් පොලිසිය ඇවිල්ලිවල අනිසි විදියට ඒකට බලපෑම් කරලා එතෙන්ට වතුර ගහලා කඳුළු ගෑස් ගහලා ඒ නොකරන තාක්කල් සාමකාමී අරගල ඊට පස්සේ ගෝල් පේස් එක බලන්න එතකොට ගාලු මෝදර උන්ගේ පොලිස් මැදිහත් වීමකින් තොරව අදටත් දවස් 29ක් 30ක් වෙනකම්ම ඒක නිසා තමයි අපි කියන්නේ මේක මේ මේ රාජපක්ෂලාගේ ගූකණයුම් උන්ගේ කීම මත මිනිස්සු කුපිත කරවලිවල මේ දේවල් වලට යොමු කරන්න තමයි මුං කරන්නේ. එතකොට ඒකට හොඳම උදාහරණය තමයි ගෝල් පේස් එක අදට පොලිස් කාර්යයකට එක එකෙකුටවත් වතුර පාරක් ගහගන්න බැරි වෙලා තියෙනවා. කඳුළු ගෑස්යක් ගහගන්න බැරි වෙලා තියෙනවා. අතන මහජන සාමය තියෙනවා. එන මිනිස්සු හැමෝම අන්‍යෝන්‍ය සුහදත්වය ඇති කරගෙන එකිනෙකා අඳුනගෙන තියෙන කෑම ටික එකිනෙකා බෙදාගෙන කාලා ජාතින් අතර සුහදත්වය ආගම් අතර සුහදත්වය සීලුම දේවල් අතන කැටි කරගෙන මිනිස්සු එක විදියකට ගමනක් යනවා. එතකොට මුන්ට බලාගෙන ඉන්න බෑ මේ පාලකයොන්ට. හරිද? එතකොට ඒක එහෙම යනෝනේ. ඊට පස්සේ කියනෝ ශ්‍රී ලංකාවේ හදිසි අවස්ථාවන් තත්ත්වය පැවැත්වීමේ හේතු කොටගෙන මහජන ආරක්ෂාව. මහජන ආරක්ෂාව ගැන බලන්න දෙයක් නෑනේ. එකිනෙකා අපි ගහගන්නේ බැනගන්නේ නෑනේ. තෙල් පොලිමක හිටිය පොඩි පොඩි මත ගැටුම් ඇති වෙනවා පොලිසිය එනවා සාමය ආරක්ෂා කරන ආයතන ඇවිල්ලා එතනට මැදිහත් වෙලා ඒක සෝල් කරනවා ඒක එතනින් එහාට ප්‍රශ්නයක් නෑ එතකොට රටේ යහපැවැත්ම එතකොට රටේ යහපැවැත්ම නැති කරේ කවුද මේ රාජපක්ෂ ජුන්ටාවනේ එතකොට උන් තමයි රටේ යහපැවැත්ම නැති කල්ලිවල දැන් මිනිසුන්ට උන්ගේ යහපැවැත්ම ඇතික උන්ගේ යහපැවැත්ම ඇති කරගන්න මිනිසුන්ට දානෝ තග මේ ගැසට් නිවේදනයේ අතිවිශේෂ ගැසට් නිවේදනයේ එතකොට පැවැත්ම සුරක්ෂිත කිරීම හා ඒ කියන්නේ උන්ගේ සුරක්ෂිතභාවය මිසක් අපේ මහජනතාවගේ සුරක්ෂිතභාවය නෙවෙයි ඒක හොඳට මතක තියාගන්න. එතකොට මහජන ජීවිතයට අත්‍යවශ්‍ය සැපයුම් හා සේවා පවත්වාගෙන යාම සඳහා. දෙයියනේ මට තේරෙන්නේ නැති එකම දේ තමයි මේ නන්දසේන මේ හැමදාම එක්කෝ මේ ඥානක්කම මතක් කරගෙන නැගිටිනවද නැත්නම් අර බස්නාහිර දිහා බලාගෙන මොකද හැමදෙසේම අර බස්නාහිර දිහා බලාගෙන නැගිටිද්දට පස්සේ අර බස්නාහිරින් මිනිස්සු හැමදෙසේම මේව කරන්නේ නිකන් මලගම වගේනේ නැගිනහිර බලාගෙන මිනිස්සු සාමාන්‍යයෙන් ඕන දෙයක් නැගිටින්නේ හැරේ මේ කරන්නේ බස්නාහිර බලාගෙන නැගිට්ටොත් එමේ
ඔහුගේ මලගමනේ මතක් වෙන්නේ ඒ වගේ දෙයක්ද දන්නේ ඒ කියන්නේ මු කොහෙන් නැගිටිනවද කින්ද මන්ද කියලා නෑ යන්නේ කොහෙද මල්ලේපොල් එතකොට අවස්ථාවෙන් සර් දෙයනේ මිනිස්සු මේ ප්‍රශ්න ඇති කරගත්තෙම මේ රජයත් එක්ක මේ තරමට ප්‍රශ්න මිනිස්සුන්ට ඇවිලෙන්න හේතුවම අත්‍යවශ්‍ය සේවාවන් මේ ගැසට් නිවේදන ගහගෙන හදිසි තත්ත්වයන් පවත්වාගෙන යන්න මිනිස්සු මේ එක ගමකට ගෑස් සිලින්ඩර් 1000ක් ඕන නම් ගෑස් සිලින්ඩර් 15000ක් ගෑල්වල බාල ඒ මිනිස්සු උද්ඝෝෂණය කරන මොකක්ද උඹලා කරන්නේ මේ අපේ තියෙන භූමිය අපට සෙල්ලම් කරන්න තියෙන භූමිය ගෑස් සිලින්ඩර් 1000යි ඕනේ ගෑස් සිලින්ඩර් 15000ක් බාල උඹලත් එක මට තේරෙන්නේ නැහැ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා මෙන්න මේ ගෝඨාභය නන්සෙන් නොහොත් ජංගි නන්දේට ඊට පස්සේ ගමකට අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය තෙල් බවුසර් දෙකයි තෙල් බවුසර් 100ක් ගෑන්ලි වල මෙන්න මේ ගම වටේ පාක් කරගෙන තියෙන මිනිස්සුන්ට ගමනක් බිමනක් යන්න විදියකුත් නැහැ පාරවල් බ්ලොක් කරලා මේ ගමට අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය තෙල් බවුසර් දෙකයිනේ සතියක පරිභෝජනයකට එතකොට තෙල් බවුසර් 100ක් ඇවිල්ලා මිනිස්සුන්ගේ පරිභෝජනයට අතිරික්තයක් වෙන විදියට මේ බවුසර් ටික ගෑන්ල ගහගෙන ඒක නිසා මේ අත්‍යවශ්‍ය සේවාවන් පවත්වාගෙන යන්න මේ ගැසට් එක නිවේදනය කරලා තියෙනවා මොකද අර 100 ඒ කියන්නේ දෙකයි අවශ්‍ය වෙන්නේ 98ක්ම ගමේ තියෙනවා ඒක නිසා ඒ මිනිස්සු කුපිත වෙයි කියලා තමයි මේ දැන් මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ මේ ගැසට් නිවේදනේ ඊ නිකුත් කරේ ඊට පස්සේ කියනවා පොහොර සාමාන්‍යයෙන් මේ කන්නේට අවශ්‍ය වෙන්නේ මේ ගමට අවශ්‍ය වෙන්නේ පොහොර ලොරි දෙකයි පොහොර ලොරි 100ක් කියලා කියන්නකෝ මේ ජංගි නන්දසේන බලන්නකෝ ඉතින් ඒ ප්‍රශ්නේ මේ නැත්තම් අපි සාමාන්‍යයෙන් ගමට අවශ්‍ය ලොරි දෙක අවිල්ලිවල ගමේ මිනිස්සුන්ට මේ ටික බෙදලා දීලා ගියා නම් හරිනේ ළමේකට සෙල්ලම් කරන්න විදියක් නැහැ පාරක යන්න විදියක් නැහැ අර ලොරි ටික මේ අල්ලිය ගහ මන්දිරයේ අයිනෙත් නවත්තලා ඉතින් එහෙම වුණාම අත්‍යවශ්‍ය සේවාවන්නේ ඉතින් මේක හරි ප්‍රශ්නයන්නේ ඒ වගේ තත්ත්වයන්නේ ඊට පස්සේ තෙල් ටික හරි පොහොර ටික හරි කුසි කර්මය හරි ඊට පස්සේ අනිකුත් සේවාවන් අත්‍යවශ්‍ය බෙහෙත් අන්න එකක් තමයි එතකොට බෙහෙත් ටික සාමාන්‍යයෙන් අපි ලෙඩ්ඩු නෙවිනේ එතකොට රටේ අපි ලෙඩ්ඩු නෙවි වෙනකොට ලොරියක් දෙකක් ඇවිල්ලිවලා අවශ්‍ය ෆාමසිස් වලට බෙහෙත් ටික බෙදාගෙන යන එක හොස්පිටල් වලට බෙහෙත් ටික බෙදාගෙන යන එක නේ කරේ මෙච්චර කාල ලොරි 100ක් ගෑනලා නවත්තගෙන ඉන්නෝ ඒ ලොරි 100 නිසා මිනිස්සුන්ගේ ජන ජීවිතේට ප්‍රශ්නයක් වෙයි කියලා මේ අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කරා මේ ගෝඨාභය නන්දසේන නොහොත් ජංගි නන්දේ වැල්ලින් නන්දේ මේවා මේ තියෙනේවට ප්‍රශ්නයක් ඇති කරන්න එපා කියලා. ඇත්තටම මේ ගෝඨාභය නන්දසේන ජනාධිපතිගෙන් රට බේද ගන්න ඕනම කියලා කියන්නේ අන්න ඒකයි. යන්නේ කොහෙද මල්ලේපොල් තනිකර මන්ද මානසික තේම් පෙළෙන ජනාධිපති කෙනෙක් මේ දේවල් පොඩ්ඩක් කල්පනා කරන්නකෝ. ඊට පස්සේ කියනෝ ගෙන යාම සඳහා මෙසේ කිරීම අවස්ථානුකූල යයි මා අදහස් කරන හේයින්. එතකොට මේ සියලු අඥාන උඩඟු උදච්ච තීරණ නිසා ඊට පස්සේ දැන් ඇවිල්ලිවලා අයියට කිව්වලු අස්වෙන්න කියලා මොකටද අස්වෙන්න කියලා එවිල කිව්වේ කල්පනා කරලා බලන්න දැන් මුන් කියන්නේ මොකද්ද කියලා එවිල අපේ රටේ තරුණ තරුණියන්ට මේ අරගලේ ඉන්න තරුණ තරුණියන්ට ඒ වගේම ප්‍රගතිශීලී ජනතාවට මම කියනවා මේ අරගලය මුන්ගේ මේ යටිකූට්ටු වැඩවලට අහු වෙලා අපි නවත්තන්න හොඳ නැහැ හේතුව මොකද්ද කියලා එවිල මං කියන්නම් දැන් නිකන් හරි ජනාධිපතිට දෝෂාභියෝගයක් ගේනවා කියලා කියන්නේම ලොකු කතාවක් ඒක මාස 6ක ලොකු පීරියඩ් එකක් පහු කරන්න ඕනේ මේක අපි දෝෂාභියෝගය ගෙනල්ලා ඒක තුනෙන් දෙක සම්මත කරලා ඊට පස්සේ ඒක කතානායක අස්සම් කරලා කතානායක ඒක ශ්‍රේෂ්ඨාධිකරණයට යවලා ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඕ කියන කරුණු කාරණා ඔක්කොම වෙන්න සාමාන්‍ය මාස 6 7ක් යනවා හරිද දැන් අපේ මේ ගෝල් පේස් එකේ ඉන්න කොල්ල මුළු ලංකාවම එකතු වෙලා කියන්නේ ගෝඨාභය ඔබ ගෙදර ඵලයන් කියලානේ. එතකොට ගෝඨාභය ගෙදර ඵලයක් කියන කෙනාට ඒ ඇස්සේ මහින්ද ජනාධිපති සීනිය, ඒ කියන්නේ නාමල්ගේ ජනාධිපති සීනිය වෙනුවෙන් ඌත් අතාරින්නේ නැහැ. ඌත් ගේමේ ඉන්නනවා උඹට යන්න කියලා ඒ කියන්නේ නාමලුත් කියනෝනේ මිනිස්සු ඉල්ලන්නේ වෙන දෙයක් නැලෙඩක් තියෙන්නේ වෙන ලෙඩකට බෙහෙත් කරන්න කියලා. ඒ කියන්නේ උන්ගේ තාත්තා ඉන්නේද්දි අගමැති ඉන්නේද්දි නාමලුත් කියනෝ ලංකාවේ මිනිස්සු කියන්නේ ජනාධිපති ඔබ ඵලයන් ගෙදර කියලා වල. එතකොට ඒක තියෙද්දි මුන් දැන් කියනෝ අයියේ උඹට තේරෙන්නේ නැද්ද උඹ මොලයක් නැද්ද මේ ප්‍රශ්නේ කියන්නේම මට ඵලයන් කියලා. එතකොට මගේ සාමාන්‍ය දෝෂාභියෝගයක් ගැල්ලිවල මාව එලවන්න තියෙන කාලය දිගයි. ඒක නිසා
උබේලවන්න උනොත් එහෙම තුනෙන් දෙක මේ වෙලায় එක කට්ටිය එක පැත්තක් වෙලිවල ආණ්ඩු එලවන්න ඕන කියලා හිතුනොත් එහෙම මමත් ගෙදර යවලිවල උඹ ආගමති වෙලාවේ හිටියයි කියලා මෙතන වැඩක් වෙන්නේ නැහනේ උඹ එක දවසින් ගෙදර යවන්න පුළුවන් මොකද ආගමතිට විරුද්ධව විශ්වාස භංගයක් ගෙනාවොත් එහෙම විශ්වාස භංගයක් ගෙනල්ලිවල ඒකට තුනෙන් දෙක ගෙනල්ලිවල ඒක කතානායකයන් කරා කියන්නේ උඹ හෙට ඉඳලා එළියේ එතකොට අපි දෙන්නම වැලිකඩ තමයි ඒක නිසා කල්පනා කරලා කිව්වා අයියේ මේ श्रीलांकिकील යන්න ආයි රෙද්ද රැවිලා තියෙන්නේ මුන්ට අනිවාර්යයෙන්ම යන්න ඕනේ මොකද අද භික්ෂු ශාසනයම කැළඹිලා තියෙන්නේ මේ ප්‍රශ්නේ ඒක නිසා මහානායක හිමිවරුන්ක සියලුම භික්ෂු ශාසනය කැළඹිලා තියෙන්නේ ඊට පස්සේ කාදිනල්තුමා ප්‍රමුඛ අනිකුත් ආගමිකයන් ඒ වගේම කුරුක්කල්ලා ඊට පස්සේ මුස්ලිම් ප්‍රජාව සියලුම දෙනා කැළඹිලා ඉන්නේ මේ ජනාධිපති ගෝඨාභය මුන් ඔක්කොම පිස්සෝ පිහාට්ටු මුන් එලවන්න ඕනේ කියලා ඒක නිසා රටට වග කියන අපිට ආණ්ඩුව කැති කරගන්න නම් රටට වග කියන ජනාධිපති කෙනෙක් ඇති කරගන්න නම් අපට මේ පිස්සව එලවන්න ඕනේ මූ තමයි එකටම එලවන්න ඕනේ හිසේ රදේ ලංකාවේ ඒකෙන් ලංකාවේ තියෙන මේ හිසේ රදේට අපි කොට්ට මාරු කරලා හරියන්නේ නැහැ නේ කෙලින්ම ඔළුවටම බෙහෙත් කරන්න ඕනේ ඒක නිසා බෙහෙත් කරමු ජනාධිපති ප්‍රමුඛ මේ හැත්ත බුරුත්තම මේ රාජපක්ෂල එකෙක්වත් මේ පාර්ලිමේන්තුව තුල නැති වෙන්න අපිට රට හදන්න පුළුවන් හොඳ පිරිසක් එක්ක මේ තුන්වෙනි බලවේගයකින් අපිට ඊට පස්සේ රටර වග කියන මහා ලොකු මේ වරප්‍රසාද නැති ඕ වරප්‍රසාද අයින් වෙච්ච ගාන මොකුන් එකෙක්වත් එන්නේ ඊට පස්සේ අර ඇත්තටම රට හදන්න මේ අපිට වගේ පුකේ අමාරු තියෙන මිනිස්සු ඇවිල්ලිවල රට හදන්න ගන්නට වාඩි වෙයි ඊට පස්සේ රට ලස්සනට යයි අනිත් එක තමයි දැන් මම කිව්වනේ මගේ වීඩියෝස් වලත් කිව්වා මේ රට හදන්න දැන් අර ජනාධිපති ගෝඨාභය ජංගි නන්දේ එනකොට මාර පිපිදීමක් ඇති වුණානේ ලංකාවේ තරුණ ප්‍රජාවගේ ඒ තරුණ ප්‍රජාව චිත්‍රණයෙන්දී දැන් මේ ගෝඨාභය නන්සේන නොහොත් ජංගි නන්දේ නොහොත් වැල්ඩින් නන්දේ එළියට යනවා කියලා වල අද ගිහිල්ලිවල හෙට අලුත් ජනාධිපති කෙනෙක් පත් වෙනවා කියලා කියන්නේ මේ රටට වග කියන හරි ජනාධිපති කෙනෙක් පත් වෙනවා කියලා කියන්නේ ලංකාවේ මිනිස්සු ලෝකේ ඉන්න ශ්‍රී ලාංකිකයන් එවනවා ඩොලර්ස් යුරෝ සෑම අතින්ම ලංකාවේ මිනිස්සුන්ට මේ වෙලාවේ මේ මිනිස්සුන්ට උදව් කරන්න අවශ්‍යතාවය තියෙනවා ආසාව තියෙනවා මේ රට ගොඩ ගන්න ඕනේ කියලා මේ මිනිස්සු අමාර උදව්වක් කරනවා මේ වෙලාවේ මුන් ඉන්නකම් කිසි උදව්වක් කරන්නේ නැහැ ඒක නිසා මේ රටට යහපතක් වෙන්න නම් අනිවාර්යයෙන්ම මේ ගෝඨාභය රාජපක්ෂ නොහොත් ජංගි නන්දේ එලවන්න ඕනේ. ඊට පස්සේ මහිනා නොහොත් මේ මහින්ද රාජපක්ෂ එලවන්න ඕනේ. ඊට පස්සේ මුන් හැත්ත බුරුත්ත ගියා කියලා කියන්නේ අපේ රට සුගතියයි. එහෙනම් අදට ගිහිල්ලෙන් නම් අපේ අරගලයට ජය වෙන්න ඕනේ. මේ අරගලය කිසිම හේතුවක් නිසා නවත්තන්න එපා. මේ 11 වෙනිදා හර්තාල් එක මුළු ලංකාවම ව්‍යාප්ත වෙනවා. මුන් ගෙදර යනකම්ම හර්තාල් එක යනවා. 17 වෙනිදා අපි පාර්ලිමේන්තුවට ඇතුළට මුන් යනකම් ඉඳලා වහගමු මුළු පාරවල් ඔක්කොම අපිට හරියට උත්තරේ දෙනකම් තොපි එකෙක්වත් යන්නේ නැහැ. ලේ හැලුණත් පාර දිගේ අපේ ගමන අපි යනවා. ඒක නිසා මුන් ටික එලවලම මිසක් අපි අර ගහනකොට ආයි බැක් කළා ආයෙනො අන්න එහෙම කළා හරි කමන්නේ අපි මේක අරගලය ජාග්‍රහණයෙන් මිස ආපස්සට යන්නේ නැහැ කියලා අදිරං කරගමු අදට ගිහිල්ලා නම් අපල් කඩේ නුවණ එනං සිළු දනාවට තෙරුවන් සරණයි ආයුබෝවන්.